සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔන්න අදත් මගේ දෙවෙනි ප්ලාන්ට් සේල් එකට ඔයාලා හැමෝම ආදරයෙන් පිළිගන්නවා. මගේ පළවෙනි ප්ලාන්ට් සේල් එකට ගොඩාක් හොඳ ප්‍රතිචාර ලැබුණා. ඉතින් මගෙන් පැළ මිලදී ගත්තා ගොඩක් මිස්ලා. ඒ හැමෝටම ගොඩාක් ස්තුතියි. ඒ වගේම මාව සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලටත් ගොඩාක් ස්තුතියි. ඉදිරියටත් මේ වගේම මාත් එක්ක රැඳිලා ඉන්න කියලා ගොඩාක් ආදරෙන් ඉල්ලන ගමන් අපි යමු අපේ දෙවෙනි ප්ලාන්ට් සේල් එකේ තියෙන පැළ ටික බලන්න. අංක එකෙන් තියෙන්නේ ලස්සනම ලස්සන මිලියන් ෆ්ලවර්. යාළුවෝ තුන්දෙනෙක් බලන්නකෝ. එයාලා ගොඩක් නිරෝගී, අඩියක් විතර උස කට් කරගන්න පුළුවන්. හොඳින් වැඩුණු නිරෝගී ප්ලාන්ට්ස් තුනක් තියෙනවා. ඔයාලට රුපියල් 1600න් මිලදී ගන්න පුළුවන්. අංක දෙකෙන් ලස්සනම ලස්සන රේන්බෝ චැම්පියන් ලොකු ප්ලාන්ට්ස් දෙකකුයි තව ප්ලාන්ට්ස් එකක් තියෙනවා. මේ ප්ලාන්ට් එක රුපියල් 1500න් ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම මේ ප්ලාන්ට් එකෙත් මල් දෙකයි පොහොට්ටුවකුත් එක්ක අඩියක් විතර උස මේ නිරෝගී ප්ලාන්ට් එකත් 1500න් මිලදී ගන්න පුළුවන්. මේ ප්ලාන්ට් එක රුපියල් 800න් ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඔයාලා ඉල්ලනකොට ඒ මිල ගණන් සඳහන් කරලම මැසේජ් එකක් දාන්න. අංක තුනෙන් තියෙන්නේ ලස්සනම ලස්සන ජම්බෝ රෙඩ්. බලන්නකො ලස්සන හොඳ නිරෝගී අඩි එකහමාරක් විතර උස ලොකු ජම්බෝ රෙඩ් ප්ලාන්ට් දෙකක් තියෙනවා ඔයාලට. කට් කරගන්න පුළුවන් හොඳින් කට් මුල්ලාව අඩි එකහමාරක් විතර උස මල් තුනකුත් එක්ක ජම්බෝ රෙඩ් ප්ලාන්ට් දෙකක් තියෙනවා. ඒක ඔයාලට රුපියල් 2100න් මිලදී ගන්න පුළුවන්. පොඩි ජම්බෝ රෙඩ් එකක් තියෙනවා. සාමාන්‍යයෙන් අඩියක් විතර උස මල් දෙකකුත් එක්ක ඒ ප්ලාන්ට් එක ඔයාලට රුපියල් 1400න් මිලදී ගන්න පුළුවන්. ඔයාලා එහෙම ඉල්ලනකොට ඔයාලා මිල සඳහන් කරලා ඉල්ලන්න. ලොකු ප්ලාන්ට් දෙක රුපියල් 2100යි, පොඩි ප්ලාන්ට් එක 1400යි. අංක හතරෙන් තියෙන්නේ බලන්න ලස්සනම ලස්සන ලොකු ෆැන්ටසි ලව් මදර් ප්ලාන්ට් එකක්. මේ බලන්න ලොකුම ලොකු මදර් ප්ලාන්ට් එකක්. ඒකේ පුංචි පැළ මොටයි තුන්දෙනෙක් ඉන්නවා ඒකේ. ඒ වගේම මේ ෆැන්ටසි ලව් තව ලොකු ප්ලාන්ට් එකක් තියෙනවා. තව පුංචි ප්ලාන්ට් එකක් තියෙනවා. ලොකු ෆැන්ටසි ලව් ප්ලාන්ට් එක රුපියල් 2400යි. පොඩි දෙවෙනියට තියෙන එක රුපියල් 1500යි පොඩි එක රුපියල් 800යි. ඔයාලා ඉල්ලනකොට ඔයාලට ඕනේ ප්ලාන්ට් එකේ මිල සඳහන් කරලම ඉල්ලන්න. ලස්සන නිරෝගී ලස්සනම ලස්සනයි. බලන්නකෝ ලස්සන ප්ලාන්ට් තුනක් තියෙනවා. ඔන්න අද අංක පහෙන් ඔයාලට ගෙනහැලා තියෙන්නේ ලස්සන බ්ලැක් ලව් ප්ලාන්ට් සෙට් එකක් තමයි. මොකද ගොඩක් අයට මේ මැසේජ් කරා මේ මට දෙයි ගන්න බැරි වුණා ගිය පාර. ඔන්න මේ පාරත් ඔයාලට ලස්සන බ්ලැක් ලව් මදර් ප්ලාන්ට් එකක් තියෙනවා. මේ ලොකු ප්ලාන්ට් එක රුපියල් 1400යි. ඊට වඩා පොඩ්ඩක් පොඩි මල් දෙකක් තුනක් තියෙනවා හැම ප්ලාන්ට් එකේම. මේ එකක් රුපියල් එක්දාස් පන්සීය, එක්දාස්, සොරි, එක්දාස් දෙසීයෙන් මිලදී ගන්න පුළුවන්. ලොකු ප්ලාන්ට් එක 1400යි, පොඩි ප්ලාන්ට් 1200යි. අංක හයෙන් ඉන්නේ ලස්සනම ලස්සන බලන්න ලස්සන මලක් තියෙන පැනඩෝලා ප්ලාන්ට් දෙකක් තියෙනවා ඔයාලට. ඔයාලට මේ දෙක විතර මේ ප්ලාන්ට් එකෙන් දෙන්න පුළුවන්. පැනඩෝලා එක ප්ලාන්ට් එකක් රුපියල් 1400යි. ඔයාලා කැමති කෙනෙක් ඉන්නවා නම් ඒක ඔයාලට මිලදී ගන්න පුළුවන්. අංක හතෙන් ඉන්නේ මේ ලස්සනම ලස්සන ප්‍රින්සස් අමාලියා නිරෝගී ප්ලාන්ට් දෙක. හොඳින් වැඩුණු අඩි එකහමාරක් විතර උස කට් කරගන්න පුළුවන්. මේ ප්‍රින්සස් අමාලියා එක ප්ලාන්ට් එකක් ඔයාලට රුපියල් 1300න් මිලදී ගන්න පුළුවන්. ප්‍රින්සස් අමාලියා 1300යි. අංක අටෙන් ලස්සනම ලස්සන ඩයබ්ලාටා මදර් ප්ලාන්ට් එකක්. තියෙනවා. ඔයාලට රුපියල් 1500 මිලදී ගන්න පුළුවන්. එයාගේ පොඩි ප්ලාන්ට් එකක් තියෙනවා මල් දෙකකුත් එක්ක. මේක රුපියල් 750න් මිලදී ගන්න පුළුවන්. ලස්සනයි. ඩයිබ්ලාටා කියන්නේ දැන් ටිකක් අඩුයි මේ ප්ලාන්ට් එක හොයාගන්න. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් මේක මිලදී ගන්න ඔයාගේ පැල එකතුවට. අංක 9න් බලන්නකෝ ලස්සනම ලස්සන ටිකක් හොයාගන්න දුර්ලභ පිස්ටාච් ප්ලාන්ට් දෙකක් තියෙනවා. බලන්නකෝ ඔයාලට මෑතක සේල් වලදී මං හිතන්නේ හම්බ වෙලත් නැතුව ඇති. ලස්සනම ලස්සන පිස්ටාච් මදර් ප්ලාන්ට් දෙකක් තියෙනවා. මේ ලොකු ප්ලාන්ට් එක රුපියල් 2500යි, කට් කරගන්නත් පුළුවන්. මේ ප්ලාන්ට් එක රුපියල් 2200යි. මල් ආසන්න පොඩි ප්ලාන්ට් එකක් තියෙනවා. අර දෙකම ඔයාලට මිල වැඩි නම් මේ ප්ලාන්ට් එක රුපියල් 800න් මිලදී ගන්න පුළුවන්. ඔන්න අදත් ඔයාලට ලස්සනම ලස්සන පැකේජ් එකක් ගෙනාවා. සීඩ් පැකේජ් එකක්. ඌතා සීඩ් එකක් එක්ක තවත් ලස්සන බයි කලර් සීඩ් වර්ග දෙකක් තියෙනවා. බලන්නකෝ මල් වල ලස්සන. ඔයාලා කැමති අය ඉන්නවා නම් කැමති කෙනෙකුට එක්කෙනෙකුට තමයි සීඩ් පැකේජ් එක තියෙන්නේ. කැමති කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දාන්න. පැකේජ් එකටම රුපියල් 3500ක් තමයි වෙන්නේ. ඔයාලා කැමති එක්කෙනෙක් ඉන්නවා නම් මේක රුපියල් 3500ක මුදලකට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔන්න අදට දෙවනි ප්ලාන්ට් සේල් එක මෙතනින් අවසන් කරනවා. අද මම පොඩ්ඩක් අසනීපෙන් ඉන්න ගමන් තමයි ඔයාලට ප්ලාන්ට් සේල් එක අරගෙන ආවේ. ඉතින් වැරදි තිබුණොත් සමා වෙන්න කියලා ඉල්ලනවා. ඔයාලට අදත් හොඳයි ලස්සනයි කියලා හිතෙන පැල තිබුණොත් මගේ 077 87 46 583 කියන WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඔයාලගේ පැල වෙන් කරගන්න කියලා ආදරෙන් ඉල්ලන ගමන් අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි..